පාතාල ක්‍රියාකාරකම් ගැන ඔබතුමා අහන්න ඕනේ. අද උදෑසනත් පානදුර ප්‍රදේශයේ වෙනි තත්ත්වයක් වාර්තා වුණා. එතකොට මෙවර පළාත් පාලන මැතිවරණයට තරඟ කිරීමට නියමිතව හිටපු අපේක්ෂකයෙක්ව ඝාතනයට ලක් වෙනවා. කවුද? මේ පළාත් පාලන මැතිවරණයට තරඟ කරන්න නාම යෝජනා බලන ඩෑන් පියසාත්ව ඝාතනයට ලක් වෙනවා. කොකේද? ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් නාම යෝජනා භාර දුන්නු ඩෑන් ඔබතුමා දන්නේ නැද්ද? පොහොට්ටුවේ අපේක්ෂකයා නේද? දැන් ඔබතුමා දන්නේ නැද්ද ඒක? නෑ, පොහොට්ටුවේ අපේක්ෂකයා නේද? පුදුමෙන් වගේ අහන්නේ වෙන කෙනෙක් ඝාතනය වුණේ නෑ නේ මම බැලුවා ඝාතන කීපයක් වුණාට පස්සේ තවත් ඇයි ඉන්නවද? මම ඇහුවනේ පළාත් පාලන මැතිවරණයට අපේක්ෂකයෙක් කියලා. ඔබතුමා ඒක දන්නේ නෑ වගේ අහනවා. පොහොට්ටුවත් මුලින් කිව්වේ නෑ ඒගොල්ලන් අපේක්ෂකයෙක් කියලා ඒකයි. ඒක වෙනම දේශපාලන කාරණයක් නෙමෙයි ඔබතුමා මම අහන්නේ. ඒක ලඝු කරන්න එපා එතෙන්ට. කරුණාකරලා මොකද ඝාතන රැල්ලක් වැඩි වෙලා තියෙනවනේ ඔබතුමා. අපිට ඒක අනුමත කරන්න බෑනේ. දැන් අද උදෑසන තත්ත්වය ඊට කලින් ඔය මම කියපු සිද්ධිය මේ අපරාධ මේ පාතාලේ පාලනය කරගන්න රජයට බැරි ඇයි? මේක රජයේ වගකීමනේ. දැන් අර හඬපටයකුත් නිකුත් වුණා ඒ අපේක්ෂකයා සම්බන්ධයෙන් අපි දන්නේ නෑ කාගේද කින්ද මන්ද කියලා. ඒ හඬපටයෙන් කියනවා ජනාධිපතිතුමා යන වැඩපිළිවෙලට හරස් වෙන්න බෑ. එවැනි මේ හඬපටේ එවැනි දෙයක් තියෙනවා. මෙහෙම නටන්න දෙන්න බෑ. මේ ජනාධිපති කෙනෙක් ඇවිල්ලා. එතකොට මේක මහා භයානක තත්ත්වයක් නේ. එතකොට ආණ්ඩුවට ඇඟිලි දිගු කරනවා. මේ ආණ්ඩුවෙන්ද මේ ඝාතන කරලා තියෙන්නේ කියලා ඔබතුමාලාටත් හරි නෑ. හඬපට නම් ඉතින් එතන කොච්චර තියෙනවද නේද? ඔය පුද්ගලයා ගැන විමර්ශන කරමින් යනවා පොලිසිය වෙඩික්කරුවන් කියලා සැකකරුවන් කීප මං හිතන අත්අඩංගුවට අරගෙන තියෙන්නේ. ඒ වගේම මේ විමර්ශන වලදීත් එළිදරව් වෙමින් පවතිනවා මේවා බොහොමයක් මත්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ පාතාල කල්ලි අතර පවතින ගැටුම්. දැන්ට විමර්ශන වලින් එළිදරව් වෙලා තිබෙන්නේ මේ ඝාතන වලින් සියල්ලම පාහේ එවැනි කල්ලි අතර ගැටුම් වලින් තමයි මේක සිද්ධ වෙන්නේ. ඉතින් ආණ්ඩුව පොලිසිය මැදිහත් වෙමින් ඉන්නවා මේ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග අරගනිමින් ඉන්නවා. එකක්වත් අතාරින්නේ නැහැ. අදාළ සියලු විමර්ශන සිදු වෙමින් පවතිනවා සහ අත්අඩංගුවට ගැනීම සිද්ධ වෙනවා. ඒ වගේම රටින් පැනලා යන්න උත්සාහ කරපු නතර කරලා තියෙනවා සහ රට ගිහිලා තිබෙනවා නම් ඒ අයත් ගෙනා ගන්න කටයුතු කරනවා. ඉතින් ඔබට පේනවා ඇති මේක අර එක් එක් තැන්වල කාලයක් තිස්සේ මත්ද්‍රව්‍ය පාතාලය දේශපාලන අධිකාරිය සියල්ල සම්බන්ධ වෙලා සමහර රාජ්‍ය යාන්ත්‍රණයේ කොටස් බන්ධනාගාර නිලධාරීන් සමහර කෙනෙක්, ආරක්ෂක අංශවල සමහර කෙනෙක්, පොලිසිය සමහර කෙනෙක් සම්බන්ධ වෙලා ක්‍රියාත්මක වෙච්ච ජාලයක් අපි ක්‍රමානුකූලව අඩපණ කරමින් ඉන්නවා. අත්අඩංගුවට ගනිමින් ඉන්නවා, ප්‍රශ්න කරමින් ඉන්නවා, ජාලය හඳුනා ගනිමින් ඉන්නවා. රාජතාන්ත්‍රික සම්බන්ධතා උපයෝගී කරගෙන සමහර අය රට ගෙනා ගන්න උත්සාහ කරමින් ඉන්නවා. අපි හිතනවා මේ සියල්ල විසින් යම් ප්‍රතිඵලයක් අත්පත් වෙයි. මේවා කිසිවක් සංදර්ශනකාරීව කරන්නේ නැහැ. ඔබට මතක නම් පහුගිය කාලේ කුඩු අල්ලනවා කියලා ළමයින්ගේ බෑග් චෙක් කරන එකේ ඉඳලා සංදර්ශන කරා, ස්ටිකර් ගහගෙන කළා. ඒ මොකක්වත් නැතුව මේ මෙහෙයුම් දියත් වෙමින් පවතිනවා. මේ මෙහෙයුම් වලදී අදාළ අය නීතිය හමුවට පැමිණෙනවා. බය වෙන්න එපා. මේ ඝාතන සිදුවීම් සම්බන්ධයෙන් ආණ්ඩුව තදින් ක්‍රියා කරනවා. අපි කිසිම බුරුලක් ලබා දෙන්නේ නැහැ. පොලිසිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බුද්ධි අංශ සියල්ල සක්‍රිය වෙලා තියෙන්නේ. අපි යොදන්න පුළුවන් උපරිම බලය යොදවලා මේ රැල්ල මේ තියෙන ඝාතන නතර කරන්න උත්සාහ කරනවා..